Hi hi, සලාම් අලයිකුම්. I hope you are all well. මේ දවස්වල අපෙන් සේල්ස් වෙන අයිටම් ටිකක් බලමුද හා? ඉතින් මේ ඔයා ඉස්සෙල්ලාම බලන්නේ කස්ටමර් ෆීඩ්බැක් වලින් ටිකක්. හරිද? ඉතින් මේ දවස්වල ජිද්දා එකේ ඉඳලා දුර ඉන්න කට්ටිය, හවුට ඉන්න කට්ටිය කුරියර් සර්විස් මගිනුත් අපේ සම්බල් අයිටම්, පිකල්ස් අයිටම් මේ වගේ ගන්නවා. ඉතින් ගොඩ දවස්වල ඉඳන් මේ වගේ සම්බල්ස් අයිටම්, පිකල්ස් අයිටම් වල වීඩියෝ එකක් මට ගේන්න බැරි වුණා. ගොඩාක් බිසි වෙලා හිටියේ. ඉතින් අපි ළඟ තියෙන සම්බල්ස් අයිටම් මොකද්ද බැලුවොත් චිකන් සම්බල්, මැල්ඩින් ෆිෂ් සම්බල්, බීෆ් සම්බල්, ෆිෂ් සම්බල්, ප්‍රෝන් සම්බල් මේ වගේ වගේ ස්පයිසස් එකට අනුව වැඩි කරලා අඩු කරලා අපි ළඟින් හදා ගන්න පුළුවන්. ඒකට අමතරව තව පිකල්ස් අයිටම් බීෆ් වලින්, චිකන් වලින්, ෆිෂ් වලින්, ප්‍රෝන්ස් වලින්, ක්‍රැබ් පිකල්ස් කාලා තියෙනවද? ඒවත් අපි ළඟ තියෙනවා. ඉතින් ඒකත් ඔය වගේම ඔයාලගේ කැමති විදිහට ස්පයිසස් අඩු වැඩි කරලා ගන්න පුළුවන්. ඒකට අමතරව බටු මෝජු, මැලේ පිකල් අච්චාර, සිංහල අච්චාර, මාළු ඇඹුල් තියල් මේ වගේ කල් තියන් කන්න පුළුවන් කෑම වර්ග ගොඩාරියක් අපි ළඟ තියෙනවා. ඉතින් ඔයාට අපේ අයිටම් ලිස්ට් එක බලන්න ඕන නම් මගේ WhatsApp එකට ඇවිල්ලා මැසේජ් එකක් දාලා අයිටම් ලිස්ට් එක අරගෙන බලලා ඔයාට උවමනා දේවලුත් ඕඩර් කරගන්න. එහෙනම් මං ගියා. බයි.